හැම නරක දෙයකම හොඳ දෙයකුත් අපිට ගන්න තියෙනවා වගේ COVID-19 වසංගතයනුත් අපේ ජීවිතයට එකතු කරගන්න ලැබුණු හොඳ දේවල් ගොඩාක් තියෙනවා. ඉතින් ඒ දේවලුත් එක්ක කොහොමද ඉදිරියට තවත් අපි ආරක්ෂා වෙන්නේ කියන දේ පිළිබඳව කතා කරනවා. අපි අද හිතුවා මුලින්ම කතා කරන්න දැන් COVID-19 වසංගතය ආරම්භ වුණු දවසේ ඉඳලා පොදුවේ අපි ඔබට කියන කාරණා ටිකක් තියෙනවා. ඒ දේවල් තවමත් වළංගුයි අදටත් හෙටටත් ඒත් එක්කම දැන් මේ උත්සව කාලය නිසා ඔබ බඩු භාණ්ඩ මිලදී ගන්න යනවා නම් ඔබට තියෙන වගකීම සහ වෙළඳුන්ට තියෙන වගකීම ඒත් එක්කම උත්සව කාලයේදී ඔබ කොහොමද සෞඛ්‍ය ආරක්ෂිතව ඒ චාරිත්‍ර වාරිත්‍රාත් එක්ක ගනුදෙනු කරන්න කියන කාරණාව පිළිබඳව අපි මේ පළවෙනි පැයේදී කතා කරනවා. ඒ වෙනුවෙන් අපි මැදිරියට එන්න කියලා බොහොම ගෞරවයෙන් ආරාධනා කරා. ලේකකාධිකාරී වෛද්‍ය සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ ප්‍රසාද් වීරසිංහ වෛද්‍යතුමන්ට ඒත් එක්කම ලේකකාධිකාරී වෛද්‍ය සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ ඉන්දීවර මුතුආරච්චි වෛද්‍යතුමාට ආයුබෝවන් සුබ උදෑසනක් ඔබ දෙදෙනාට. එහෙමනම් අපි මුලින්ම ආරම්භයක් විදිහට වෛද්‍යතුමනි දැන් මේ උත්සව කාලේ අපි කොහොමද උත්සව කාලයේ හිතේ තියාගෙන සතුට අපි හැම කෙනෙක්ගේ හිතේ තියෙනවා. දැන් මේ වෙනකොට ලොකු සූදානමක් තියෙනවා මහ ජනතාවගේ අලුත් අවුරුද්දට සූදානම් වෙන්න. අපි ඒ පිළිබඳව මතක් කරමින්ම ආරම්භයක් ගමු. සුබ දැසනක් අපි බලන් ඉන්න ප්‍රේක්ෂක හැමෝටම. ඉතින් අපි දැන් ලෝකයක් සහ රටක් විදිහට යම්කිසි අභියෝගාත්මක කාලයක් පසු කරමින් ඉන්නේ මේ වෙලාවේ. අපි දන්නවා COVID-19 වසංගතයෙන් සමස්ත ලෝකයේම පීඩාවට පත් වුණා. අපිට නොඑක් සීමා මැද්දේ අපේ පහුගිය කාලේ ගත කරන්න සිද්ධ වුණා. විශේෂයෙන් පහුගිය අලුත් අවුරුදු සමය මතක් කරොත් අපි ගොඩාක් වෙලාවට අපේ නිවසටම වෙලා අවුරුද්ද සැමරුවා. සහ අපි හැම වෙලාවෙම සෞඛ්‍ය පුරුදු එහෙම නැත්නම් අපි නිරන්තරයෙන් සිහිපත් කරන ඔබත් කලින් මතක් කරපු සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් හැමතිස්සෙම අපි අනුගමනය කළා. අපි දෑත් සේදීම ඊට පස්සේ එකිනෙකා අතර දුරස්ථභාවය පවත්වා ගැනීම ඊට පස්සේ මුවාවරණ නිසි විදිහට භාවිතා කිරීම ඒ සියලුම දේවල් අපි දිගින් දිගටම අපි මතක් කරලා දැන් අපේ ප්‍රේක්ෂකයෝ හැමෝම මං හිතන්නේ ඒවා ගැන අපිටත් වඩා හොඳින් දන්නවා. එතකොට අපිට මේ අලුත් අවුරුදු සමයේදී කරන්න තියෙන්නේ තාම තව බොහොම සුළු දේවල් ටිකක් අපි මතක් කරන්නේ. මොකද අපි නිරන්තරයෙන් ඔබට සිහිපත් කරපු මේ මූලික කරුණු වලින්ම තමා දැනටත් ලෝකේ වසංගතේ මර්ධනය කරන්න පාවිච්චි කරන මේ කරුණු තවදුරටත් වළංගුයි. ඇත්තට ඔබ කියව දේ හරි. ඒ කරුණු සම්බන්ධයෙන් කිසිම වෙනසක් වෙලා නැහැ. අපි තවදුරටත් ඒ යහපුරුදු පවත්වාගෙන යා යුතුයි. ඒ වගේම අපි දන්නවා දැන් මේ වෙලාවේ එන්නත් කරන වැඩසටහන ක්‍රියාත්මක වෙනවා අපේ රටේ. එන්නත ලබාගෙන තිබුණත් කිසිම එන්නතකින් අපි දැන් ලෝකේ සොයාගෙන තියෙන 100% ආරක්ෂාවක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම එන්නතක අපි බලාපොරොත්තු වෙන උපරිම ආරක්ෂාව ලැබෙන්නත් සම්පූර්ණ එන්නත් මාත්‍රා දෙකම ලබාගෙන තිබිය යුතුයි. දැන් අපි දන්නවා ලංකාවේ තාම බොහෝ දෙනෙක්ට අපි සියලු දෙනාටම එන්නත් ලබා ගත්ත අයට පළවෙනි මාත්‍රාව ලැබිලා තියෙන්නේ. ඒ නිසා අපි එන්නත ලබාගෙන තිබුණත් නැතත් ඔබට ලබා දෙන උපදෙස් වල වෙනසක් වෙන්නේ නැහැ. ඔබ තව දුරටත් ඒ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් අනුගමනය කිරීම ඉතාම වැදගත්. ඔන්න ඔය කියන කාරණා හිතේ තියාගෙන තමයි අපි ජීවත් වෙන්න අවශ්‍ය කරන්නේ. දැන් අපි තවත් මතක් කරන කාරණයක් තමයි මෙදාසරේ අවුරුද්ද සමරන එක ටිකක් විතර වෙනස් විදිහින් අපිට සමරන්න වෙලා තියෙන්නේ. අපි දුරින් ඉඳන් ළඟින් අවුරුද්ද සමරන්න කියන ඉල්ලීම ඔබට කරනවා. මේ අර කලින් වැරදි වචනයක් සමාජයේ භාවිත වන මේ සමාජ දුරස්ථභාවය කියන කාරණය එහෙම නෙමෙයි. අපි මෙදාසරේ අලුත් අවුරුද්ද පුද්ගල දුරස්ථභාවය රැක ගනිමින් සමරන්නට අවශ්‍ය කරනවා. ඒ නිසා අපි ඔන්න ඔය කාරණයක් මතක් කරලම වෛද්‍යතුමනි ආරම්භයක් ගමු ඔබතුමනි. සුබ දැසනක් සම්පත්. ඇත්තටම ඔය කලින් කිව්ව එකත් එක්කම පොඩ්ඩක් එකතු කිරීමක් කරගන්න. දැන් අපි සමාජ දුරස්ථභාවය නෙමේ ශාරීරික දුරස්ථභාවය තමයි ඇත්තටම පවත්වාගන්න එක වැදගත් වෙන්නේ. මොකද සමාජ දුරස්ථභාවය කියන්නේ අපි ටෙලිෆෝන් කෝල් එකක් ගන්නෙ නැති එක. එහෙම නැත්නම් අපි මේ වීඩියෝ කෝල් එකක් ගන්න නැති වුණොත් එතකොට සමාජ දුරස්ථභාවය. ඒක නෙමේ අපිට ඇත්තටම ඕන ශාරීරික දුරස්ථභාවය. මොකද ටෙලිෆෝන් කෝල් ගත්ත කියලා කොයි බෝ වෙන්නේ නැහැ. ඒක නිසා. දැන් ඒත් එක්කම මේ සපත් කිව්ව දෙයකටම තවත් එකතු කිරීමක් අරගත්තොත් දැන් පහුගිය අවුරුදු දෙකක් අපිට හොඳට සිංහල අවුරුද්ද සමර ගන්න බැරුණා. 2019 අපිට සමර ගන්න බැරුණා. මොකද පාස්කු ප්‍රහාරය එල්ල වෙච්ච නිසා 2020 අපි ගෙවල් ඇතුලේ. අපි ගෙවල් ඇතුලේ නා අපේ ගෙදර කට්ටියත් එක්ක අවුරුදු සමරුවා. දැන් ඉතින් අපි මේ අර කියන්නේ නලියනවා අවුරුදු සමරන්න. ඇත්තටම කිව්වොත් මේ අලුත් අවුරුද්දක් සමරන්න අවුරුදු දෙකකට පස්සේ මේ දවස්වල අපි නලියනවා. ඉතින් එතකොට දැන් මේ දොස්තරලා දෙන්නෙක් ඇවිල්ලා මේ සැරේත් අවුරුදු සමරන්න එපා කියනවාද කියලා සමහර කෙනෙකුට හිතෙන්න පුළුවනි. නැහැ. මේ අවුරුද්ද අපි හොඳටම සමරන්න ඕන අවුරුද්දක්. මොකද අපි අවුරුදු දෙකක් තිස්සේ සමරන්න බැරි වෙච්ච අවුරුද්ද මේ අවුරුද්දේ සමරන්න ඕන. හැබැයි මේ අවුරුද්ද සමරද්දී අපි මතක තියාගන්න ඕන කරුණු කීපයක් තියෙනවා. ඒ කරුණු ටික ඔළුවේ තියාගෙන අවුරුද්ද සමරන්න කියන එක තමයි අපේ එකම ඉල්ලීම වෙන්නේ.
ඉතින් එතකොට අපේ වෛද්‍ය ප්‍රසාද් මහත්තයා මතක් කරපු විදිහටම අපේ දැනට ඕගොල්ලොන්ට කටපාඩම් වෙච්ච පුරුදු ටිකක් තියෙනවා. අත්සෝදනයක ඒ වගේම ශාරීරික දුරස්ථභාවය තියාගන්න එක, මුඛාවරණ පළදින එක, ඒ ටික ඒ විදිහටම අනුගමනය කරන්න ඕනේ. ඒත් එක්කම මේ දවස්වල දැන් අපි නිතර එළියට බැහැෙනවා විශේෂයෙන්ම සාප්පු සවාරිය යන්න. ඉතින් ඒ සාප්පු සවාරියද්දී මොනවද වෙන්න ඕන ප්‍රවේශම් වීම කියන එකත් චුට්ටක් මතක් කරගන්න එක වැදගත් වෙනවා. මොකද ඒකෙදි වගකීම් දෙකක් තියෙනවා. අපේ සාප්පු සවාරිය යන කෙනෙකුටත් වගකීමක් තියෙනවා. අපේ මේ ආයතන හිමියන්ට එහෙම නැත්නම් සාප්පු සංකීර්ණ ආයතන එහෙම කළමනාකරණය කරන කට්ටියට වෙළඳ මහතුන්ටත් වගකීමක් තියෙනවා. දැන් අපි ගත්තොත් වෙළඳ මහතුන්ට තියෙන වගකීම් දැන් අපි පහුගිය අවුරුද්ද පුරාම අපි දැන් ඒ ආයතන ඉස්සරහා අපි සිංක් එකක් හයි කරා, වතුර ලැබෙන්න සැලැස්සුවා, සබන් තිබ්බා එතන. ඊට පස්සේ උෂ්ණත්වය පරීක්ෂා කරන්න කෙනෙක් වැය දෙව්වා. ඒත් එක්කම අපි ආයතනය ඇතුලේ දුරස්ථභාවය තියාගන්න විදිහට අපි විශේෂයෙන්ම අපි මුදල් අයකෙමි පෝලිම් වලට ඉදී ඒ දුරස්ථභාවය තියාගන්න අවශ්‍ය කරන දේවල් කරා. දැන් මේ හැමදේම අපිට දැන් චුට්ට අමතක වීගෙන එනවා. විශේෂයෙන් සිංක් එකේ දැන් වතුර එහෙම නැහැ ගොඩක් වෙලාවට. සබන් එහෙම නැත්තරම නැති වගේ. එහෙම ගිය මාසෙ ඉඳලා වගේ නැති වුණා. දැන් වතුරත් නැති වෙගෙන යනවා. ඒක චුට්ටක් ආයේ කාව හරි ඒ සඳහා යොදවන්න. ඒකට අදාළ නිලධාරී එකපත් කරන්න උදේට ආයතනයේ අරින්න ඉස්සෙල්ලා වතුර තියෙනවද, සබන් තියෙනවද, ඒ අවශ්‍ය කරන දේවල් තියෙනවද කියලා පොඩ්ඩක් පරීක්ෂා කරන්න. ඒත් එක්කම අපි අර උෂ්ණත්වමානය එහෙම දැන් බැටරි බැහැලා. ඒක චුට්ටක් ආයේ බැටරි කෑල්ල අලුත් කරලා අලුතින් පාවිච්චි කරන්න පටන් ගන්න. මොකද ආයතනයට එන අයගේ උෂ්ණත්වය පරීක්ෂා කරන්න අවශ්‍ය නිසා. ඒ වගේ දේවල් ඊත් එක්කම දැන් අපි අර ආයතන ඇතුලේ දුරස්ථභාවය තියාගන්න කරපු දේවලුත් ආයේ පොඩ්ඩක් මතක් කරගන්න. විශේෂයෙන් අපේ සමහර ආයතනවල දැනටත් ක්‍රියාත්මක වෙනවා. ආයතන ඇතුළට ගියාට පස්සේ ඒගොල්ලෝ අර ඒගොල්ලන්ගේ ශබ්දවාහිනී යන්ත්‍ර මගින් කියනවා ආයතන ඇතුළට එන කෙනෙක් තමුන්ගේ අවශ්‍යතාවයන් ඉක්මනට ඉටු කරගෙන ආයතනෙන් එළියට යන්න කියලා. ඒ දේවල් ආයේ චුට්ටක් මතක් කරගන්න. ඒක තමයි අපිට විශේෂයෙන්ම කරන්න තියෙන ඉල්ලීම මේ වෙලාවේ. දැන් තවත් කාරණාවක් තමයි දැන් උෂ්ණත්වය පරීක්ෂා කිරීම, අත්සේදීම මේ වගේ දේවල් එක්කම දැන් සමහර වෙලාවට සමහර ආයතනවල මේ සටහන් කරන්න තමන්ගේ තොරතුරු සටහන් කරන්න පොතක් තියෙනවා. දැන් හැබැයි මේ දේවල් වල සටහන් කර ගැනීමක් කරන්නේ නැහැ. සමහර වෙලාවට වෙළඳසැල් වල අයම කියන ඕනේ නැහැ යන්න ඇතුළට කියලා. දැන් හැබැයි මේ දේවල් නැවතත් ක්‍රියාත්මක වෙන්න ඕනේ කාලේ වෛද්‍යතුමනේ නේද? ඔව්. අපි ඒකත් එක්ක තව දෙයක් එකතු කරමු. දැන් අතින්නේ විස්තර ලියලා යන්න කෙනෙකුට බැරිකමක් තියෙනවා නම් ඇප් එක තියෙනවා. අපි ඇප් එක භාවිතා කරන්නත් පුළුවන්. ඒක අනිවාර්යයෙන්ම. ඒක මේ ඇප් එක භාවිතා කරන්න අනිත් දේ මේක මම මතක කරපු එක ගොඩක් හොඳයි සම්පත්. මොකද සමහරු හිතනවා මේකට අර සුහුරු දුරකථනයක් තියෙන්න ඕන කියලා. ස්මාර්ට් ෆෝන් එකක් තියෙන්න ඕන කියලා. නැහැ. ස්මාර්ට් ෆෝන් එකක් තියෙන්න ඕනේ නැහැ. ඇප් එක පාවිච්චි කරන්න. මේ SMS එකක් මාර්ගයෙන් සාමාන්‍ය අපි මේ අර ඉලක්කම් ඔබන දුරකථනයෙන් උනත් මේ දේ කරන්න පුළුවනි. ඒ අවශ්‍ය කරන මේ රෙජිස්ටර් වීම කරන්න පුළුවනි. ඒකත් පොඩ්ඩක් මතක් කරගන්න ඕන. ගොඩක් ආයතන හැම එකකම වගේ අවශ්‍ය කරන පහසුකම අර QR කේතේ දීලා තියෙනවා ඕන කෙනෙකුට ඇතුල් වෙද්දී. ඒ ඇප් එක හොයාගන්න එකත් එච්චරම පහසුවක් නැහැ. ගොඩක් කෙනෙකුට පහසුවෙන් හොයාගන්නත් පුළුවන්කම තියෙන. ඒ නිසා මෙන්න මේ වගේ ක්‍රමවේදයන් අනුගමනය කරන්න කියන ඉල්ලීම අපි ඔබට කරනවා. අතින් පෑනක් අල්ලලා ඊතර තියෙන හැමෝම භාවිතා කරන පෑන ඔබට අල්ලන්නට බැරි වෙන්නට පුළුවන්. ඒ නිසා ඒ පෑන ඔබ භාවිතා කරන්නේ නැතිව මේ ඇප් එක අදම මේ මොහොතේදීම ඔබේ ජංගම දුරකථනයට එකතු කරගන්නට උත්සාහ කරන්න. ඒ තුලින් ඔබට හැකියාව තියෙනවා සෞඛ්‍ය ආරක්ෂිතව ඕනෑම ආයතනයකට ඇතුල් වන්නට. මොකද මේ වෙනකොට ලංකාවේ පෞද්ගලික සහ රාජ්‍ය කියනා වූ සෑම ආයතනයකම මේ ඇප් එක ඔබට භාවිතා කිරීමට සඳහා හැකියාවක් තියෙනවා. ඔබ ඇතුල් වෙන දොරටුවේදී මේ ඇප් එක ඔබට ප්‍රදර්ශනය කරලා තිබෙනවා. ඒ මගින් ඔබට හැකියාවක් තියෙනවා සෞඛ්‍ය ආරක්ෂිතව ඕනෑම ආයතනයකට ඇතුළත් වන්නට. ඒ නිසා ඒ කාරණේත් අපි මතක් කරන එක සහ දැනුවත් වෙලා ඉන්න එක බොහොමත්ම වැදගත්. මේ වෛද්‍යවන් කියපු විදිහට ස්මාර්ට් ෆෝන් එකක්ම මේකට තියෙන්න ඕනේ නැහැ. ඔව් දැන් ඒ කාරණාවත් එක්කම දැන් වෙළඳසැලකට ගියාට පස්සේ අර විශේෂයෙන්ම කාන්තාවන්ට නම් ඇඳුම් දැක්කම ටිකක් එතන නතර වෙලා ඉන්න පුරුද්දක් තියෙනවා නේද? දැන් අපි හැමතිස්සෙම මතක් කරනවා ඔව් වෙළඳසැලකට ගියාට පස්සේ පුළුවන් තරම් ඉක්මනින් Tamanට අත්‍යවශ්‍ය දේවල් ටික අරගෙන ඉක්මනින් එන්න. එහෙමත් නැත්නම් අපි මතක් කරනවා ගෙදරින් අවදානම අඩු කෙනෙක් පමණක් මේ සඳහා යන්න. ලයිස්තුවක් අරගෙන යන්න කියන මතක් කිරීම අපි පහුගිය සතියේ වැඩසටහනකදී මතක් කරා. දැන් මේ දින කීපය තමයි හොඳම මොකද පළවෙනිදා සිට තව දවස් 10ක් විතර වෙනකන් කාන්තාවන් ගොඩාක් වෙලාවට ඉන්නේ වෙළඳසැල් වලම තමයි. අපි විශේෂයෙන් මේ පිළිබඳව දැනුවත් කිරීමක් කරොත් වටිනවා කියලා හිතනවා මේ වෙලාවේ. ඔව් අපි ඒ ගැන කතා කරොත් දැන් අපි
සාප්පු සවාරිය යන්න පුල බලන් ඉන්න වෙලාව අපි දන්නවා නොඑක් වෙළඳ සැල් වලින් අපිට වට්ටම් ලැබෙන කාලේ. එතකොට සමහර ආයතන වලින් බෝනස් ලැබිලා. එතකොට දැන් සාප්පු සවාරිය යන්න පුල බලන් ඉන්න වෙලාව. අපි මේ වෙලාවේ අපි අර දැනගත්ත මූලික කරුණු ටික කොහොමද මේ ප්‍රායෝගිකව අපි සාප්පු සවාරියකට යොදාගන්නේ කියන එක විතරයි අපි චුට්ටක් මතක් කරන්නේ. අපිට පුළුවනි වෙළඳ සැලේ ගත කරන කාලය අවම කරගන්න පුළුවන් දේවල් ටික කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපිට පුළුවනි අපි ගන්න බලාපොරොත්තු වෙන ද්‍රව්‍ය අපි ගන්න බලාපොරොත්තු වෙන ඇඳුම් පැළඳුම් වල ලයිස්තුවක් හදාගන්න. අපි කාටද තෑගි ගන්නෙ? ඒ වගේ අපි පුංචි ලයිස්තුවක් හදාගෙන යන්න බලන්න. එතකොට අපිට පුළුවන් යම් කාලයක් ඉතුරු කරගන්න. ඊළඟ දේ තමයි අපිට පුළුවන් අපි යම් වෙළඳ සැලකට යනකොට ඒකේ අපි දන්නවා සමහර වෙලාවල් තියෙන ගොඩක් ප්‍රායෝගිකව ගැවසෙන සෙනඟ වැඩි වෙලාවල්. ඒකට ඒ වෙලාවක අපි ගියොත් අපිට පෝලිං වල ඉන්න වෙනවා. අපිට යමක් කරගන්න යම් වැඩි වෙලාවක් ගත වෙනවා. ඉතින් ඒ වෙලාවට ඔබ පොඩ්ඩක් එතෙන්ට යන එක වැලකිලා පුළුවන් තරම් සෙනඟ අඩුවෙන් ගැවසෙන වෙලාවල් වල යන්න බලන එකත් අපිට කරන්න පුළුවන්. ඊළඟට මේට අමතරව අපිට පුළුවනි කුඩා දරුවන් අත්‍යවශ්‍යම අවස්ථාවක විතරක් ගෙනියන්න කියලා තමයි අපි කියන්නේ. මොකද ඔබට ඔවුන් රැක බලා ගන්න එකත් කරන්න වෙනවා. ඒ වගේම ඔවුන්ට අපිට අර සෞඛ්‍ය උපදෙස් ටික හරියටම පිටිපදින එක ගැන සමහර තේරුමක් නැති වෙන්න පුළුවන් ගොඩක් කුඩා දරුවන්ට. පුංචි ළමයි අතපත ගන්නවා හැමතැනම. ඒ නිසා අපිට කියන්න තියෙන දේ තමයි පුළුවන් තරම් කුඩා දරුවන් අවමව මේ සාප්පු සවාරි ගමන් වලට සම්බන්ධ කරගන්න කියන එක. ඊට අමතරව දැන් අපි සාමාන්‍යයෙන් කියනවා ඕනම ගමනක් යන්න කලින් බලන්න කියලා අපිට රෝග ලක්ෂණ මොනවා හරි තියෙනවද? අපිට උණ තියෙනවද? සෙම්පතිශ්‍යාව තියෙනවද? අපිට මොකක් හරි අපහසුවක් තියෙනවද කියන එක. විශේෂයෙන්ම කොවිඩ් වලට සම්බන්ධ රෝග ලක්ෂණ ගැන දැන් අපිට වඩා හොඳට ඔබ දන්නවා. මෙන්න මේ විදිහේ රෝග ලක්ෂණ මොනවා හරි තියෙනවා නම් අන්න ඒ දවස් ටිකටවත් අඩුම තරමින් සාප්පු සවාරි නොයා විශේෂයෙන්ම ගෙදරටලා ඉන්න කියලා අපි කියන්නේ සේවයටවත් යන්න එපා කියලානේ. ඉතින් සාප්පු සවාරි යන කලින් හැමතිස්සෙම සැලකිලිමත් වෙන ඔබට මේ රෝග ලක්ෂණ මොනවා හරි තියෙනවා නම් සාප්පු සවාරි යන එක පොඩ්ඩක් කල් දැම්මට ඒක මං හිතන්නේ ඔබටත් හොඳයි අනිත් අයටත් ඒක කරන ලොකු උපකාරයක් වෙනවා මේ වගේ වසංගත කාලයක. ඊට අමතරව අපිට කියන්න තියෙන්නේ අපි මුදල් භාවිතා කරනකොට අපි දන්නවා මුදල් නෝට්ටු අපි අතපත ගන්නවා අපිට ඒව නියම විදිහට විස බීජ හරණය කරගන්න බෑ. සාමාන්‍ය දෙයක් නම් අපිට විස බීජ නාශක දියර දාලා විස දාලා කරන්න පුළුවන්. නමුත් මුදල් නෝට්ටු වල එහෙම කරන්න ගියොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒ නිසා අපිට දැන් ඕන තරම් ක්‍රමවේද තියෙනවා මේ මුදල් රහිතව ගනුදෙනු කරන ක්‍රමවේද. අපි දන්නවා කාඩ් පත් පාවිච්චි කරන්න පුළුවන්. කාඩ් පත පිරිසුදු කරගන්න පහසුයි මුදල් වලට වඩා. ඒ වගේම අපි ඉලෙක්ට්‍රොනික ක්‍රම වලින් දැන් ගෙවීම් කරන එක ඉතාම ජනප්‍රිය වෙලා තියෙනවා. ගොඩාක් වෙළඳ සැල්වල පෞද්ගලික අංශයේ සහ රාජ්‍ය අංශයේ ආයතනවල මෙම මුදල් කාඩ් පත් රහිත එහෙම නැත්නම් කාඩ් පත් හෝ මුදල් භාවිතා නොකර සිදු කරන අර QR කේත පාවිච්චි කරලා කරන ගෙවීම් නොඑක් ඉලෙක්ට්‍රොනික ඇප් පාවිච්චි කරලා කරන ගෙවීම් වගේ දේවල් කරන්න පුළුවන්. ඒවා ඉතාම සෞඛ්‍ය ආරක්ෂිතයි මේ කාලේ. ඉතින් ඒ වගේ දේවල් අපි පුළුවන් තරම් දිරි ගන්නවා මේ කාලේ. වෙළඳසැල් හිමියන්ටත් අපි ඉල්ලනවා ඔබගේ ආයතනයේ ඒ වගේ ගෙවීම් කරන්න තියෙන හැකියාවන් පුළුවන් තරම් වැඩි කරන්න. පාරිභෝගිකයෝ ඔබට වැඩි වැඩියෙන් ඒවි. මොකද ඔබේ වෙළඳසැල ආරක්ෂිත බව උන්ට දැනෙනවා. ඔබ පාරිභෝගික ගැන හිතන වෙළඳසැල් හිමියෙක් පාරිභෝගික ගැන හිතන අලවිනිවිතවරයෙක් කියලා උන් දැනගනීවි ඔබගේ මේ පුංචි එකතු කිරීම එක්ක. ඉතින් අපිට කියන්න තියෙන වෙළඳසැලේ ගත කරන කාලය අවම කරලා ඔබ බලාපොරොත්තු වෙන දේවල් තෑගි භෝග ඇඳුම් පැළඳුම් වේවා ඕනම දෙයක් හැකි ඉක්මනින් මිරටගෙන ඔබගේ නිවස බලා ආරක්ෂිතව ඉක්මනින් යන්න කියන එක තමයි අපිට කියන්න තියෙන්නේ. දැන් ඔබතුමාලා දරුවෝ සම්බන්ධයෙන් කියපු කාරණාත් එක්ක මට මතක් වෙච්ච දෙයක් මේ අතන ජයනි පෞද්ගලික මාධ්‍ය දක්වලා තියෙන කාරණයක් සුපිරි වෙනසලකට කෙනෙක් ගියාට පස්සේ සමහර කලට උන් යන්නේත් වාහනයකින්. එතකොට පුංචි දරුවෝ අරගෙන ගිහලා අපි කියමුකෝ වෙළඳසැලේ තියෙන ට්‍රොලි එකක් තියෙනවා. ට්‍රොලි එකක් දැන් දරුවන්ව ඉඳවගෙන යන්න පුළුවන් විදිහට මේ නිර්මාණය කරලා තියෙනවා. මේ ට්‍රොලි එකේ දරුවන්ව ඉඳවගෙන වුණුත් ඉතින් අර බඩුත් අත ගන්නවා, ට්‍රොලි එකත් අත ගන්නවා, මූණත් අල්ලනවා, කටත් අල්ලනවා. මේ පුංචි දරුවන්ට ඔක තේරෙන්නේ නැහනේ. ඒකට ඉතින් අම්මලා තාත්තලා අර මේක ෆැෂන් එකක් කරගෙන. කියන්නේ බබාව ට්‍රොලි එකේ තියාගෙන මෙහෙම ගන්න යනකොට ඒක ටිකක් පොඩි වෙන මානසිකත්වයකින් දකින ඒ වගේ තැනකට ඇවිල්ලා මේ දේවල් කරන්න එපා. මේ කාලයට ඒ දේවල් යෝග්‍ය වෙන්නේ නැහැ කියන කාරණය සහ මතක් කිරීමත් අපි ඔබට කරන ඉතාමත්ම ඕනෑක වෙන්නේ. මොකද වාහනයකින් නම් ඔබ යන්නේ දරුවන්ව එළිය තියලා යන්න. ඔබ වාහනයකින් නෙමෙයි නම් යන්නේ ඒ පුංචි දරුවන්ව නොතේරෙන අපේ පුංචි දරුවන්ව ඒ වගේ තැන්වලට ගෙනියන්න එපා කියන ඉල්ලීමත් අපි ඔබට කරනවා. ඒත් එක්කම ඒ කාරණේ ගැන කතා කරමු නිසා අපි ඊළඟ කාරණයට යමු. දැන් අවුරුද්ද කිට්ටු වෙනවා කියන්නේම විශේෂයෙන්ම අපි දැන් මේ කතා කරන කොළඹ හිස් වෙන කාලයක් නේ. කොළඹ ඉන්න වැඩි දෙනෙක් ගම්මානවලට යනවා. තමන්ගේ ගම හොයාගෙන යනවා. දැන් ඒත් එක්කම ලංකාවේ ප්‍රවාහන ක්ෂේත්‍රයත් මේ කොවිඩ්
වසංගතයත් එක්ක යාවත් කාලින වෙන්න ඕනේ. සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් දැන් නැති වෙලා ගියා තියෙන සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් ආයමත් අනුගමනය කරන්න ගන්න ඕනේ. කලින් නම් දොරවල් දෙකේම සැනිටයිසර් බෝතල් දෙකක් තිබුණා. මාස්ක් එක දාගන්න කියලා කොන්දොස්තර මහත්තයා හැම වෙලාවෙම දැනුවත් කරා. ඒත් එක දැන් දුරස්ථභාවය තියාගන්න කිව්වා. හැබැයි දැන් බස් එකේ ගාස්තු වැඩි කරලා තියෙන්නේ දැන් අඩු පිරිසක් ගෙනියන හින්දා කියලා නේ. හැබැයි ඉතින් දැන් වෙනකොට ඒ පිරිස සාමාන්‍යයෙන් බස් එකේ යන පිරිසකට සමානම යනවා. දොරවල් වල එල්ල යන පිරිසක් අපි දැකලා තියෙනවා බස් ගාස්තු වැඩි කළත්. දැන් ඔය වැඩිහිටි පිරිසකුත් දැන් ගම් වලට යන්න බලාපොරොත්තු වෙන ඉන්න අපි ඔය කාරණේකට දැනුවත් කරමු. කොයි විදිහටද මේ බස් රියදුරන් සහ කොන්දොස්තර මහත්මයාවරු එතක මේ ප්‍රවාහන ක්ෂේත්‍රයට සම්බන්ධ පිරිස දැනුවත් වෙන්න ඕනේ කොහොමද කියන කාරණේ සඳහන් කරමු. අනිවාර්යයෙන්ම බොහොම ස්තුතියි ප්‍රශ්නෙට. ඇත්තටම දැන් මේ වෙලාවේ දැන් විශේෂයෙන්ම තව දවස් 3-4ක් යද්දී ලොකු පිරිසක් විශේෂයෙන්ම ප්‍රධාන නගර වලින් එළියට තමුන්ගේ ගමට යන එක අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. එතකොට ගොඩක් දෙනෙක් යන්නේ පොදු ප්‍රවාහන සේවයෙන් එක්කෝ බස් එකේ එහෙම නැත්නම් දුම්රියේ. දැන් මේ දෙකේදිම විශේෂයෙන් බස් රථය ගැන කතා කරෝතින් බස් රථයේ රියදුරු මහත්මයාට සහ කොන්දොස්තර මහත්තයාට ලොකු වගකීමක් තියෙනවා. මොකද බස් එක පාරට ගත්ත වෙලාව ඉඳලා ඒකේ අයිතිකාරය ඔබ වෙන හිමිකාරයෙක් ඉන්න පුළුවන්. ඒ වුණාට ඒ මොහොතේ ඔබ තමයි අයිතිකාරයා. තමුන්ගේ බස් රථයේ ගමන් කරන කෙනෙකුට හෝ තමුන්ට මේ කොවිඩ් රෝගයේ වැළඳීම නැතුව ඒ කෙනාව අදාළ ගමනාන්තයට ගෙනියන වගකීම තිබෙන්නේ ඔබේ අතේ. ඒක නිසා විශේෂයෙන්ම අපි අර සම්පත් මතක් කරපු විදිහටම මේ දේවල් ආයෙ මතක් කරගමු. අපි සැනිටයිසර් බෝතල එහෙම නැත්නම් දත් පිරිසිදු කරන දියර බෝතලයක් බස් එකේ තියාගමු. ඒ වගේම අනවශ්‍ය විදිහට සෙනඟ එකතු කරගන්න එක විශේෂයෙන්ම පොර කන තරමට දොරේ යන තරමට සෙනඟ එකතු කරගන්න එක පුළුවන් තරම් අවම කරගන්න උත්සාහ කරමු. අපි දන්නවා අපි කියන ඇත්තම අවශ්‍ය කරනම සමාජ දුරස්ථභාවයේ ශාරීරික දුරස්ථභාවය සමහර වෙලාවට පවත් ගන්න අමාරු වෙන්න පුළුවන්. අපේ රටේ තියෙන බස් රථ ප්‍රමාණය සහ ඒ තියෙන ගැටලු අපේ මගී සංඛ්‍යාව වැඩි ඒ තියෙන ගැටලුත් එක්ක ඒ වුණත් පුළුවන් තරමට අපි උත්සාහ කරමු මේ දේවල් අනුගමනය කරන්න. විශේෂයෙන් මේ එන අවුරුදු සමයත් එක්ක වැඩි පිරිසක් පොදු ප්‍රවාහන සේවා පාවිච්චි කරන්න යෙදෙන නිසා ඒත් එක්කම පොදු ප්‍රවාහන සේවා පාවිච්චි කරන අයටත් හැමතිස්සෙම කල්පනා කරන්න මේක අත්‍යවශ්‍ය ගමනක්ද, අනිවාර්යයෙන්ම මම යන්න ඕන ගමනක්ද මේ යන්නේ, මම එළියට බහින්නේ. ඒත් එක්කම යන්න පිරිස දැන් හිතන්නකෝ එක්කෙනෙක් ගිහිල්ලා කරගන්න පුළුවන් වැඩේට 4 දෙනෙක් යන්න එපා කොයි වෙලේවත්. තපුන්ට එක්කෙනෙකුට ගිහින් කරගන්න අවශ්‍ය කරන වැඩක් නම් අනිවාර්යයෙන්ම ඒ දෙයට ඒ අදාළ කෙනා විතරක් යන්න. හැම වෙලාවෙම පුළුවන් තරම් ශරීර සෞඛ්‍ය හොඳ තියෙන තරුණ වයසක කෙනෙක් ඒ දෙයට යොමු වෙන්න, විශේෂයෙන් පොදු ප්‍රවාහන සේවා පාවිච්චි කරන්න වෙනවා නම් ඒ දේවල් ආයෙත් මතක් කරගන්න ඕන. මොකද අපිට සිංහල අවුරුද්දෙන් පස්සේ ආයෙ දුක් නොවි ඉන්න නම් දැන් වෛද්‍යතුමනි දැන් පහුගිය කාලේ අපි මේ නත්තල් උත්සවයේ සමරද්දිත් මේ උපදෙස් ටික මේ විදිහටම ලබා දුන්නා. හැබැයි ගොඩාක් තැන්වල අපිට මේ දේවල් අනුගමනය කරනවා දකින්න ලැබුණේ නැහැ. ඒකේ ප්‍රතිඵල ඊට සති කීපයකට පස්සේ අපිට අත්විඳින්න ලැබුණා. දැන් මේ සිංහල අලුත් අවුරුද්දේදී තර වෛද්‍යතුමන් ආරම්භයේදී කිව්වා වගේ අපිට එපා කියලා කියන්න බෑනේ. මොකද මේ බලාපොරොත්තු තියාගෙන ඉන්න කාලෙක අපි සෞඛ්‍ය ආරක්ෂිතව පුළුවන් තරම් දැනුවත් වෙලා මේ දේවල් කරනවා නම් තමයි ගොඩාක් වැදගත්. දැන් මෙතනින් පස්සේ අපිට තියෙන වැදගත්ම කාරණාව තමයි දැන් මේ අලුත් අවුරුදු චාරිත්‍ර. මේ දේවල්නේ අපි මූලිකත්වයක් අරගෙන නිවසක් තුල කරන්නේ. අපි පහුගිය අවුරුද්දේදීත් කිව්වා Taman මේ අවුරුදු චාරිත්‍ර කරනවා නිවස තුල අය පමණක් මේ සඳහා සම්බන්ධ කරගන්න කියලා. කොහොමද මේ අවුරුදු කාලේ අවුරුදු චාරිත්‍ර වලට මුල් තැනක් ලබා දෙමින් අපි මේ දේවල් සෞඛ්‍ය ආරක්ෂිතව කරගන්න ඕනේ? ඔව් මේ පාරත් අපිට ඒ උපදෙසේ ලොකු වෙනසක් කරන්න නැහැ. අපි කියන්නේ අවුරුද්ද සමරනකොට පවුලේ අයත් එක්ක සමරන්න පුළුවන් තරම් නිවසින් පිටත යන අවස්ථාවන් අවම කරන්න කියන එක. සහ අපි දකිනවා උත්සව සංවිධානයමින් පවතිනවා දැන්ටමත් ඔබගේ ප්‍රදේශයේ අවුරුදු උත්සව එහෙම නැතිනම් හිසතෙල් ගෑමේ උත්සව වගේ දේවල් සංවිධානය වෙනවා ඇති. ඉතින් අපි කියනවා ඒ වගේ දේවල් හැකිතාක් අවම කරන්න කියන එක. මොකද විශාල පිරිසක් රැස් වෙනකොට අපේ අවදානමට නැවතත් ගමන් කරනවා. අපිට හැම කෙනෙක්ගේම හැසිරීම පිළිබඳ නිරීක්ෂණය කරන්න අපහසුයි මේ වගේ තැන්වල. විශේෂයෙන්ම අපි දන්නවා අවුරුදු උත්සවවල නොයෙක් ක්‍රීඩා ඉසව් තියෙනවා. අවුරුදු ක්‍රීඩා ඒවා හරිම ලස්සන සංස්කෘතිකාංග. ඒ වගේ අපි එකිනෙකාගේ තියෙන සහෝදරත්වය සහජීවනයේ අපි එකිනෙකාගේ තියෙන සම්බන්ධය අපි විරාමයකට කලින්
අවුරුද්දත් එක්ක සෞඛ්‍ය ආරක්ෂිත වීම ගැන කතා කරේ. අපි මුලින්ම shopping කරන්න ගියා, බඩු මිලදී ගන්න ගියා. ඊට පස්සේ ඔන්න දැන් මේ shopping කරන්න යන එක ගැන කිව්වහම සම්පත් මේ වෙලාවෙත් ඔන්න තව පුංචි වෙලාවකින් එළියට යන්න බලාගෙන ඉන්න ගොඩාක් දෙනෙක් ඉන්නවා. මොකද අද සතියේ දවසක් නිසා සමහර වෙලාවට ගොඩාක් ගෘහිණියන් බලාගෙන ඉන්නේ මේ වෙලාවේ බඩු භාණ්ඩ මිලදී ගන්න යන්නේ. එහෙම යනවා නම් මෙන්න මේ සාකච්ඡාව බලලා යන්න. මොකද ඔබට ගොඩාක් වැදගත් දේවල් තමයි අපි මතක් කරන්නේ. මොකද කාන්තාවන් තමයි පවුලක සම්පූර්ණ දේවල් දරන්නේ. තමයි පවුල වෙනුවෙන් දේවල් මිලදී ගන්න වැඩිපුර මෙලීට යන. ඒ නිසා ඔබ පරිස්සම් වීම ඉතාමත් වැදගත්. විශේෂයෙන්ම වෛද්‍යතුමනි අපි අවුරුදු උත්සව ගැනයි කතා කරමින් හිටියේ. දැන් මේ පිළිබඳව කතා කරමු නිසා අපි පුංචි පැහැදිලි කිරීමක් කරගෙන අවුරුදු උත්සවවලට නැවතෙමු. දැන් වැඩිහිටියන් නිවෙස්වල ඉන්නවා නම් අපි අපේ හිතුමතේට එළියට ගිහිල්ලා බඩු භාණ්ඩ අරගෙන අපිට ඒ විදිහටම ආයි නිවසට එන්න බෑනේ. වැඩිහිටියන් නිවසක ඉන්නවා නම් ඔවුන් පිළිබඳව අපි සැලකිලිමත් වෙන්න ඕනේ. කොහොමද නිවසට එනකොට නැවතත් අපි පිරිසිදු වෙන්න ඕනේ. මේවා අපි මුලින් මතක් කරපු දේවල්. හැබැයි දැන් අමතක වෙලා. අවුරුද්දේ මතක් කරගෙන අපි එතෙන් ඔව්. ඔබ ඊටාම වැදගත් දෙයක් මතු කළේ. ඇත්තටම අපි දන්නවා නිවෙස්වල අපේ වැඩිහිටියෝ ඉන්නවා, ඒ වගේම නොයෙක් රෝගාබාධ සහිත අය ඉන්නවා. ඊට පස්සේ සමහර වෙලාවට ආබාධ සහිත කට්ටිය ඉන්නවා. එතකොට අපි නිවසින් පිටතට යන පිරිස අවම කරන්න ඕන පළවෙනි දේ. නිවසෙන් අපි නිවසේ සියලු දෙනාටම අවශ්‍ය දේවල් එක්කෙනෙක්ට ගිහින් ගන්න පුළුවන් නම් හරිම වැදගත්. ඒ කෙනා විතරයි එතකොට නිවසින් පිටතට යන්නේ. ඒ වගේම අපේ වෛද්‍ය ඉන්දිවර මතක් කරා වගේ අර ගෙදර ඉන්න තරුණ, ඒ වගේම සෞඛ්‍ය සම්පන්නම කෙනා ඒ වගකීම ගන්නවා නම් එතකොටත් අපිට අවධානය යොමු කරගන්න පුළුවන්. ඊළඟ දේ පිටතට ගිහිල්ලා අපි සියලුම සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද පුළුවන් තරම් අනුගමනය කරන ගමන් අපේ සප්පු සවාරිය හෝ අපි යන කටයුතු ඉටු කරගෙන නිවසට ආපහු එනකොට නැවතත් අපි නිවසට ඇතුල් වෙනකොට අර වෙළඳසලට ඇතුල් වෙද්දී අපි පිරිසුදු වුණානේ. අපි අතපය සෝදලා එහෙම නැත්නම් අපි යම්කිසි විස වේදනාශක දියරයක් පාවිච්චි කරලා අත් පිරිසුදු කරගෙන ඒ දේවල් කරගත්තානේ. අන්න ඒ වගේ නිවසට එනකොටත් නැවතත් පිරිසුදු වෙලා ඇතුල් වෙන්න පුළුවන් නම් අපිට අපි අරන් ගියපු පාවහන් දෙක නිවසෙන් පිටත ගලවලා ඒ වගේම අපි ගෙනාපු යම් බඩු භාණ්ඩ තියෙනවා නම් ඒ වගේ පිටත තියෙන කවර ටික අයින් කරලා අවශ්‍ය භාණ්ඩේ පමණක් ගේ ඇතුළට අරගෙන ඒ වගේ අපිට පුළුවන් නම් ආපහු එනකොටත් අර විදිහට පරිස්සමින් ගෙට එන්න. පරිස්සමින් වෙළඳසැලට ගියා වගේ පරිස්සමින් ගෙට එන්න පුළුවන් නම් අපේ ගෙදර ඉන්න ආදරණීයන් වැඩිහිටියන් අය හැමෝගේම ආරක්ෂාව අපිට තහවුරු කරන්න පුළුවන් මේ කාලේ. සමහර වෙලාවට අපි භාණ්ඩ මිලදී ගත්තාම දැන් බෑග් ගොඩාක් අරගෙන සමහර වෙලාවට මේව තැන් තැන් වල තියෙනවා. දැන් එහෙම වුණාම අපි අපේ ශරීරයේ මේ කොරෝනා කියන මේ විෂ බීජය නැති වුණත් හැබැයි අර බඩු භාණ්ඩ වල තියෙන්න පුළුවන් නේද වෛද්‍යතුමනි? අපි මේ දේ ගැන අඩුවෙන්ම සැලකිලිමත් වෙන කාරණයක්. ඔව්. අපි එතන මේ වෙලාවේ මේ ජැනි කිව්ව කාරණෙත් එකම අපේ වෛද්‍ය ප්‍රසාද් මහත්තයා කිව්ව දෙයට තව පොඩි එකතු කිරීමක් මේ නිතරම අපේ යුද හමුදාපතිතුමා ශරවින්ද සිල්ල මහත්තයා නිතරම කියන වචනයක් තියෙනවා. ඒක පොඩ්ඩක් මතක් කරගන්න එක හරි වටිනවා. මොකද එතුමා නිතරම කියනවා ගෙදරින් එළියට බහිපි අදිෂ්ඨානයක් ඇතුව එළියට බහින්න මම කොරෝනා අරගෙන නෙවෙයි ගෙදර එන්නේ කියලා. ඒකේ එතුමා නිතරම කියන ඕනම සාකච්ඡාවක් අහලා බැලුවොත් අන්න ඒ අදිෂ්ඨානය අපිටත් තියාගන්න පුළුවන් නම් ගෙදරින් එළියට බහිද්දී අදිෂ්ඨානයක් ඇතුව යනවා නම් මම ආයේ ගෙදරට එන්නේ කොරෝනාත් එක්ක නෙමෙයි කියන එක ඒක හරි වටිනවා. මොකද වෛද්‍යතුමා කිව්ව කාරණාවලටම එකතු කිරීමක් මම කිරුවා. දැන් සාමාන්‍යයෙන් අපි අවුරුදු කාලෙට නෑගන් යනකොට තෑගි අරන් යනවනේ. අපේ පුරුද්දක් සහ අපේ තාමත් හොඳ ගුණාංගයක්නේ තෑගි අරන් යන එක. මෙදාසරේ සිංහ අලුත් අවුරුද්දට අපිට අරන් යන්න පුළුවන් හොඳම තෑග්ග තමයි ඔබේ ආරක්ෂාවත් අනිත් අයගේ ආරක්ෂාවත්. ඒ කියන්නේ ඔබ දුර බැහැරක ඉඳලා පොදු ප්‍රවාහන සේවා භාවිතා කරලා එහෙනම් තමන්ගේම ප්‍රවාහන සේවකෙන් වෙන්නට පුළුවන්. වෙනත් නිවසකට යනවා නම් තමන්ගේ අම්මා තාත්තා සහෝදර සහෝදරයන් බලන්න යනවා නම් ඔබ නිවසට ඇතුල් වෙන්න කලින් සමහරක් වෙලාවට ස්නානය කරලා වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් පිරිසුදු කරගෙන වෙන්නට පුළුවන්. ඔබ ඇඳගෙන ආපු ඇඳුම් ටික මාරු කරගෙන වෙනත් ඇඳුමක් ඇඳගෙන ගෙදරට යන්න පුළුවන් නම් ගේ ඇතුළට යන්න පුළුවන් නම් අන්න ඒ කාරණා ඉතාමත් වැදගත්. මොකද සමහරක් වෙලාවට ගෙදර ඉන්නේ අම්මා තාත්තා නම් ඔවුන් වයසින් වැඩි පිරිසක්. එතකොට ඔවුන්ට ඉක්මනට ආසාදනය වීම හැකියාවකුත් තියෙනවා. අපි ඔය ගන්න පතක් කරනවා. අනිවාර්යයෙන්. මේ වෙලාවේ තව පොඩි අපි කියන්නේ පොඩි ටිප් එකක් වගේ එකක් එහෙම නැත්නම් පොඩි උපදේශයක්. දැන් මේ සැරේ අපි සිංහල අවුරුද්දට විශේෂයෙන් ඥාති ගමන් යද්දිත් අපි මේක පොඩ්ඩක් අර පොඩි ලයිස්තුවක් හදාගන්න එක වගේ දෙයකට තමයි මම කියන්නේ. ඒ කියන්නේ නොගිහින්මම බැරි ටිකක් තියෙන්න පුළුවනි ගෙවල්. නොගිහින්මම අරින්න බැරි. නොගිහින් අරින්න පොඩ්ඩක් පුළුවන් ගෙවල් ටිකකුත් තියන්න පුළුවනි. දැන් මෙතනදී පුළුවන් තරම් අපි එළියට යන්නේක සීමා කරගන්න අර අපි ඇත්තටම කියනවා නම් නොගිහින්ම බැරි ටික විතරක් ගිහිල්ලා අර අපිට
නොගිහිල්ලා අරින්න පුළුවන් ගෙවල් ටික. එහෙම නැත්නම් නොගිහින් අරින්න පුළුවන් ඥාති සම්බන්ධතා අතෑරින්න නැති ටිකක් තියෙන්නේ. නොගියට අන්න ඒ ටික. ඒ පොඩ්ඩක් මොකද අපි මේ වෙලාවේ මේ දේ කරන්නේ තරහකට එහෙම නැත්නම් හිතවත්කමකට නෙමෙයි. අපෙත් ආරක්ෂාවට ඒ වගේම විශේෂයෙන්ම ඒ අයගේ ආරක්ෂාවට. විශේෂයෙන් අපිට තියෙනවා දැන් ඕන තරම් ඒ කට්ටියත් එක්ක සමාජ සම්බන්ධතාවය තියාගන්න පුළුවන් ක්‍රම. දුරකථන ඇමතුමක් වෙන්න පුළුවනි, වීඩියෝ කෝල් එකක් වෙන්න පුළුවනි. ඒ වගේ දෙයකින් අපි සම්බන්ධතාවය මේ වෙලාවේ තියාගන්න එක. විශේෂයෙන්ම අනික් එක අපි සිංහල අවුරුද්දත් එක්ක ගොඩක් තැන්වල වෙන දේ තමයි මහගෙදරට කට්ටිය හැමෝම එකතු වෙන එක. එතකොට සමහර වෙලාවට වැඩේ අර මහගෙදරට එකතු වෙන පිරිස සමහරට 50ක් 60ක් විතර වෙන්නත් පුළුවන්. ලංකාවේ එක පැතිවලුත් වෙනවා පිටරටිනුත් වෙනවා. පිටරටිනුත් එනවා වෙන්න පුළුවන්. මේ වගේ දේවල් මේ වෙලාවේ පොඩ්ඩක් අවම කරගන්න පුළුවන් නම් හොඳයි. මොකද අපි ගෙදරට එන අය උෂ්ණත්ව පරීක්ෂා කරලා ගිය ඇතුළට ගන්නෙ නැහැනේ. ඉතින් ඒක නිසා පොඩ්ඩක් මේ වෙලාවේ අර අපි කියන්නේ අර වෙනදා එකතු වෙන මහගෙදරට කට්ටිය එකතු වෙන එක පුළුවන් නම් අවම කරගන්න මේ වෙලාවේ ඒකත් හරි වැදගත් වෙනවා. මොකද එක්කෙනෙක් අරගෙන ආවොතින් ඒ දේ අම්මටයි තාත්තටයි දීලා ගියා වෙන්න පුළුවනි. පස්සේ ඔබ දැකලා තියෙනවා. ඔව් වෙන්න පුළුවනි. අනිවාර්යයෙන්ම. ඒත් එක්කම අපිට ඊට පස්සේ අපිට ගොඩක් දුකක් හිතෙයි. ඒ වගේම පසුතැවිල්ලක් ඇති වෙයි. මේ දේ මම නෙමෙයිද ගෙනත් දුන්නේ ඒ වගේ හැඟීමක්. අන්නේ හැඟීමත් අපිට වළක්ව ගන්න පුළුවන් මේ වෙලාවේ. ඒ වගේ ලොකු එකතුවීම් පවුල්වල ලොකු එකතුවීම් නවත්ත ගන්න පුළුවන්. ඒතෙන් දැන් අපේ චාරිත්‍රයක් තියෙනවානේ මේ අවුරුදු කෑම මේස චාරිත්‍රය. අපි උපන්දිනයක් සමරන්න ගියත් කේක් කෑල්ලක් කපලා හැමෝටම පුංචි කට ගානේ කවාගෙන එනවා. අවුරුදු කෑම මේසෙදිත් කිරිපත් කටක් ඔය හැමෝටම කවන එක අම්මගේ තාත්තගේ එහෙම නැත්නම් වැඩිමල් සහෝදර සහෝදරයන්ගේ පුරුද්දක් වෙලා තියෙනවා. එහෙම නැත්නම් සමග සීයාගේ ආච්චිගේ වෙන්නටත් පුළුවන්. ඔන්න ඔය කාරණේ කොයිතරම් දුරකට වැදගත් වෙනවද? ඔව් දැන් ආදරේ වැඩිකම නිසා කාලෙකින් මුණ ගැහිම නිසා මේ සිප වැළඳ ගැනීම එහෙම බොහොම වැඩි මේ අවුරුදු කාලේ ඒ පිළිබඳවත් දැනුවත් වෙන්න කියලා මතක් කරනවා. ඒත් එක්ක වෛද්‍යමනේ අපිට විරාමයට යන්න කලින් අපි නතර කරා අවුරුදු උත්සව වලින්. මේක මතක් කරන්න ඕනි කාරණා. මොකද දැන් සමහර ප්‍රදේශවල ගම්මට්ටමින් අවුරුදු උත්සව සංවිධානය වෙලා තියෙනවා වෙන්න පුළුවන් අනිවාර්යයෙන්ම. දැන් අවුරුදු දෙකක ඒ අත්දැකීම අපිට නොලැබුණ නිසා අපි මතක් කරු මේවා සංවිධානය කරන අයට සහ මේවට සහභාගී වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න අයට. මුලින්ම අපි කියන්න ඕන දැන් අපි දන්නවා අලුත් අවුරුද්ද කියන එක අපි ගෙදර වෙලා තනියෙන් සමරන එකක් නෙමෙයි. මේක හරිම විචිත්‍රවත් සමාජ සම්බන්ධතා බොහොම වැඩි දියුණු වෙන විශාල පිරිසක් එකතු වෙලා අපි සතුටු වෙන අවස්ථාවක්. එතකොට අපිට කොවිඩ් වසංගතය කියන එක පාලනය කරගන්න අපි පුළුවන් තරම් තනියෙන් ඉන්න තරමට තමයි පහසු. එතකොට අපි මේ දෙකේ මැද තැනකට එන්න වෙනවා. විශේෂයෙන්ම වසංගතයක් පවතිනකොට කොහොමද අවුරුදු සමරන්නේ කියලා කතා කරද්දී අපිට මේ දෙකේ මැද තැනකට එන්න වෙනවා. අපි කියන්නේ පුළුවන් තරම් ඒ වගේ උත්සව සංවිධානය කිරීම අවම කරන්න කියලා මේ පාරත්. මොකද එහෙම කියන්නේ අවුරුදු උත්සවයක් වගේ තැනක අපි දන්නවා ගම්මානවල දැන් ඒ ගමේ අය විතරක් නෙවෙයි සමහරලාට වටපිටාවේ තියෙන ගම් වලිමුත් එනවා. ඒ එන්නේ හිතවත්කමට. ඉතින් තරුණ පිරිස විශාල වශයෙන් ඒක රාශි වෙනවා. වයස් ભેදයක් නැහැ අපි දන්නවා. මේ බොහොම වැඩි මහල් වයසේ කට්ටිය පවා සක්‍රියව මේවට දායක වෙනවා. ඉතින් අපිට ප්‍රායෝගික අපහසුකම් තියෙනවා මේ වගේ තැනක අපි අර මුලින් ඉඳන් ඉගෙනගත්ත මේ යහපත් සෞඛ්‍ය පුරුදු ටික පවත්වා ගන්න. සහ ඒවා නිරීක්ෂණය කරන්නත් අපිට අමාරුයි. මොකද අපි දන්නවා ක්‍රීඩාවල යෙදෙනකොට අපිට මුවාවරණ පළදින්න බෑ. ඒතකොට සමහර ක්‍රීඩා කරනකොට අපිට දුරස්ථභාවය තියාගන්න බෑ. ඒතකොට ක්‍රීඩාවේ කොටසක් ළඟට එන එක. දැන් ගමහරාදු රෝගයේ තරගයකදී මුවාවරණ පළදින එකත් හොඳ නෑ. ඔව් හොඳ නෑ. විශේෂයෙන්ම අපි ලෝක ස්වාस्थ්‍ය සංවිධානය මේ විශේෂයෙන්ම කියනවා අපි යම්කිසි ව්‍යායාමයක දෙනවා නම් මුවාවරණ ඒ වෙලාවට පළඳින්න එපා කියලා. දුරස්ථභාවය තමයි වෙලාවට කරන්න ඕනේ කියලා. දැන් අපි ක්‍රීඩාවක් කරනකොට අවුරුදු ක්‍රීඩාවක් කරනකොට අපිට ඔය ගැටලු එනවා. ඒ නිසා අපි මේ සාරත් අපි ඔය අවුරුදු උත්සව සංවිධායක මහත්මීන්ගෙන් ඉල්ලන්නේ පොඩ්ඩක් තව හිතලා බලන්න ඔබගේ සංවිධානය කරන අවුරුදු උත්සවයේ තව අවුරුද්දක් අපිට ඉන්න පුළුවන්ද කියන එක. නැවත සලකා බලන්න කියලා අපි බොහොම ගෞරවයෙන් ආදරෙන් ඉල්ලනවා. මොකද අපිට ප්‍රායෝගික ගැටලු තියෙනවා. ඒ වගේ තැනක අපි අර ඉගෙනගත්ත දේවල් ටික ක්‍රියාත්මක කරන්න. පැහැදිලිව අපිට මේ කාරණා පිළිබඳව දැනුවත් වෙලා ජීවත් වෙන එක තාමත් වැදගත් වෙනවා. අපිට අර කතා කරන්න බැරි වුණු කාරණයක් තමයි මේ අවුරුදු කෑම මේසේ චාරිත්‍ර වාරිත්‍ර අපි දෙන්න පොඩ්ඩක් සම්බන්ධතාවයක් ලබා ගමු. අනිවාර්යයෙන්. කෑම මේසේ චාරිත්‍ර වාරියත් එක්කම තවත් එකක් බැඳිලා තියෙනවා. අපේ කෑම පිඟන් හොමාරු කරගන්න චාරිත්‍රයකුත් තියෙනවා. දැන් මේ වෙලාවේ
විශේෂයෙන්ම ලොකු කෑම මේසයකට ලොකු පිරිසකට ආරාධනා කරලා හැමෝත් එක්කම අපි කියන්නේ ගොඩාක් ශාරීරික ළඟ සම්බන්ධතාවයක් තියාගන්න එකේ අවදානමක් තියෙනවා අනිවාර්යයෙන්ම. ඒත් එක්කම අපි කෑම පිඟානක් අරගෙන තව කෙනෙකුට ගෙනිහිල්ලා දෙන එක. විශේෂයෙන් ගම පුරාම කෑම පිඟන් බෙදා ගන්නවා අපි වෙනදා සිංහල අලුත් අවුරුද්දට. මේ දේවලුත් සමහර වෙලාවට කොවිඩ් ආසාදනයෙන් ඔබ නොදැනුවත් ඔබේ ඇඟය තුළ තිබුණුතින් ඔබෙන් තව කෙනෙකුට යන්න අවස්ථාවක් වෙන්න පුළුවනි. ඒක නිසා මේ දේවලුත් පුළුවන් තරම් අවම කරගන්න එක හොඳයි මේ අවුරුද්දේ අපි ලබන අවුරුද්දේ කරමු. ඒක තමයි විශේෂයෙන් මතක් කිරීම. මොකද අපිට ලබන අවුරුද්දේදීත් මේ සාකච්ඡාව මේ විදිහටම නොකරෙන්න නම් ඔබේ උදව්ව ඔබේ ආරක්ෂාව ඒ වගේම ඔබේ අවධානය මේ සඳහා අනිවාර්යයෙන්ම යොමු වෙන්න ඕනේ. නැත්තම් ලබන අවුරුද්දේත් මේ කතාව මේ විදිහටම කරන්න වෙයි මේ වගේම නුගසෙවණකදී 2022 සිංහල අලුත් අවුරුද්දට. ඒ අවස්ථාව අපි වළක්ව ගන්න ඕන අනිවාර්යෙන්ම. සාමේ හිසතෙල් ගෑමේ චාරිත්‍රයට වෛද්‍යතුමනි අර අපි පුරුදුලා ඉන්න හැම අවුරුද්දකම ගමේ පන්සලට ගිහලා පන්සලේ ලොකු හාමුදුරුවන්ගේ අතින් මේ හිසතෙල් ගන්න. දැන් හැබැයි මේ අවුරුද්දේ අපිට එහෙම ඒකරාශී වෙන්න බෑ. ඒ ගැනත් මතක් කරමු. පවුලේ වැඩිහිටියෙකුට පුළුවන් මේකේ මූලිකත්වය අරගෙන ඒ කටයුත්තත් කරන්න. අනිවාර්යෙන්ම ඒක දැන් විසතෙල් ගෑම අපි වෙනදා සමරන්නේ ගමේම කට්ටිය ගිහිල්ලා ලොකු හාමුදුරුවන්ගෙන් හිසතෙල් ගා ගන්න එකයි. හැබැයි මේ අවුරුද්දේ අපි ගොඩක් වෙලාවට අපි මොකද හිසතෙල් ගාන එක තමුන්ගේ ගෙදර වැඩිහිටියත් සීයා වෙන්න පුළුවනි, එහෙම නැත්නම් තාත්තා වෙන්න පුළුවනි. ඒ කෙනෙක් ලව්වා කරගන්න පුළුවන් නම් ඊටාම හොඳයි. මොකද අපි දැන් අර එකම තෙල් එක එකම අතකින් අර ගොඩක් අපි මේ කියන්නේ අතත් එක්ක සම්බන්ධ වෙන්නේ අපි වෛරස් එක බෝ වෙනවා කියලා කතා කරන්නේ. ඒ බෝවීම ටච් එක එහෙම නැත්නම් ස්පර්ශයත් එක්ක යන්න තියෙන අවදානම ටිකක් වැඩි. ඒකත් එක්කම පිරිසේකරාශී වීමත් වැඩි. ඒ දෙකම නිසා මේ රෝගේ පැතිරෙන්න අපි නොදැනුවත් අපි කෙනෙක් ගාව තිබුණොතින් පැතිරෙන්න තියෙන අවදානම අනිවාර්යෙන් වැඩි කරගන්න. අපි මේ කතා බහේ අවසාන විනාඩි කිහිපය ගත කරමින් ඉන්න නිසා වෛද්‍යතුමනි අපි අවසාන වශයෙන් පැහැදිලි කිරීමක් කරමු. මොකද දැන් මේ දින කිහිපේ බොහොම තීරණාත්මක දින කිහිපයක්. අපි මේ දැනුවත් කිරීම මේ අවස්ථාවේ නොකළොත් අපි ගොඩක් ප්‍රමාද වෙන්න පුළුවන්. ඒ නිසා අවසාන වශයෙන් උත් අපි මතක් කරමු බඩු භාණ්ඩ මිලදී ගන්න මේ උත්සව කාලේ ගැවසීම අඩු කරගෙන කොහොමද නැවතත් ජනතාව පරිස්සම් වෙන්න ඕනේ කියන දේ මතක් කළා. දැන් මේ වැක්සින් එක ගැන තවමත් විවිධ කතා තියෙනවා. අපි ඒ පිළිබඳවත් පොඩ්ඩක් මතක් කිරීමක් කරමු. චුට්ටක් මම මතක් කරන්න ඉගෙන අපි දන්නවා දැන් ලංකාවේ ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රසෙනකා කියන එන්නත ලබා දෙනවා. මේ වෙලාවේ වයස අවුරුදු 60ට වැඩි කාණ්ඩයට තමයි එන්නත ලබා දෙන්නේ. ඉතින් මේක හරිම ආරක්ෂිත එන්නතක්. අපි නැවත නැවතත් මතක් කරනවා. අපි නොයෙක් ක්‍රම වලින් ජනතාවට මේ ගැන පැහැදිලි කිරීම කරනවා. නමුත් අපි දන්නවා යම් සුළු සිදුවීම් වලදී විශේෂයෙන්ම එන්නතට සම්බන්ධ නොවන සිදුවීම් වලදී පවා අපේ ජනතාව විශාල වශයෙන් කලබල වෙනවා. සහ සමහරු හිතාමතා මේ වගේ ව්‍යාජ පුවත් වැරදි ප්‍රචාර යවන වෙලාවල් තියෙනවා. ඉතින් අපි කියන්නේ මේක ඊටාම ආරක්ෂිත එන්නතක්. දැන් ඔබට අවස්ථාව ලැබෙනවා. යා ළඟදීම ඔබට අවස්ථාව ලැබෙනවා. ඔබගේ වාරේ එනවා. මේ එන්නත් ලබා දීමේ පටිපාටියේ යම්කිසි අවස්ථාවකදී ඔබේ වාරයක් එනවා. අන්න එදාට ඊටාම ඉක්මනින් ඔබේ වාරේ පැමිණි වහාම එන්නත ලබා ගන්න කියන එක තමයි අපි ඉල්ලන්නේ. මොකද මේ එන්නතෙන් අපි දන්නවා 100% ආරක්ෂාවක් ලැබෙන්නේ නැති බව ඇත්ත. මේ එන්නතත් එක්ක ඔබ අනිකුත් සෞඛ්‍ය පුරුදු කරගෙන යන්න ඕන බවත් ඇත්ත. නමුත් මේ එන්නතෙන් ඔබට දරුණු මට්ටමට අපි දන්නවා දැන් කොවිඩ් ආසාදනය ගත්තාම විශාල පිරිසකට මේක සාමාන්‍ය හිමිරිසාවක් විදිහට සාමාන්‍ය අපි දන්න ප්‍රතිශාවක් විදිහට හොඳ වෙලා යනවා. එතකොට කොටසකට තමයි මේක රෝහල් ගත වෙන්නේ. එතනිනුත් යම් කිසි කොටසකට තමයි දැඩි සත්කාරයකට වලට යන්න වෙන්නේ. එතනිනුත් යම් පිරිසක් ඊටම අවසානවන්තකදී අපේ මරණ පවා ඇති වෙන්න පුළුවන්. දැන් මේක වළක්වා ගන්න මේ එන්නත හරිම වැදගත්. මොකද අපි එන්නතෙන් ආසාදනය වීමේ හැකියාව අඩු කිරීම 100% නොවුනට ඉතා විශාල ආරක්ෂාවක් ලැබෙනවා එන්නතෙන් මේ දරුණු කොවිඩ් වසංගතය. ඒ කියන්නේ කොවිඩ් වසංගතේ දරුණු අවස්ථාවට යන එක යම්කිසි පුද්ගලෙක්. ඒක හරිම වැදගත්. අපිට ඇත්තටම වෙන්න ඕනෙත් ඒකනේ. අපි බලාපොරොත්තු අපිට සිම්පතිශාවක් හැදුනට අපි කලබල වෙන්නේ නැහැනේ. අපිට යම් දැඩි සත්කාරයකකට තුල්ල වුණොත් එහෙම නැත්නම් අපිට ජීවිතය අහිමුනොත් ඒකනේ අපිට වළක්ව ගන්න අවශ්‍ය. ඉතින් ඒකට ඔබට තියෙන ලොකුම ආරක්ෂාව තමයි මේ වෙලාවේ මේ එන්නත. ඉතින් ඔබට එන්නත ලැබෙන අවස්ථාවක් එයි. අන්නේ වෙලාවට අනිවාර්යයෙන්ම ඔබගේ ප්‍රදේශයේ ඉන්න මහජන සෞඛ්‍ය සම්බන්ධ නිලධාරීන් අපි දන්නවා සෞඛ්‍ය නිලධාරී කාර්යාලය මේක සංවිධානය කරන්නේ. අන්න එදාට ඔවුන් සමග සම්බන්ධ වෙලා මේ එන්නත ලබා ගන්න. මිත්‍යා මතවලට අහු වෙන්න එපා. මිත්‍යා ප්‍රචාරවලට ව්‍යාජ ප්‍රචාරවලට අහු වෙන්න එපා. අපි දන්නවා සමාජ මාධ්‍ය හරහා ඔබට නොඑක් ආරංචි ලැබෙනවා. නොඑක් පණිවිඩ හොමාරු වෙනවා. මේක තව 10 දෙනෙක්ට යවන්න කියනවා. ඒ වගේ කියමින් නොඑක් වැරදි අදහස් බොරු සමාජගත කරන පිරිස ඉන්නවා යම් යම් පටු අරමුණු වෙනුවෙන්.
ඉතින් අපි කියන්නේ ඔබට අවශ්‍ය තොරතුරු නිවැරදි විද්‍යාත්මක වෛද්‍ය විද්‍යාත්මකව තහවුරු කරපු තොරතුරු ලබා දෙන්න සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශය හැමතිස්සෙම අප කැප වෙලා ඉන්නවා. ඔබට ඉතින් ඒ තොරතුරු එහෙම ලබාගෙන අපිත් එක්ක දිගටම රැඳෙන්න කියලා අපි ඉල්ලනවා. අනිවාර්යයෙන්. අපිත් ඒ දැනුවත් කිරීම නුගසේවන හරහා කරන්න බලාපොරොත්තු වෙනවා දිනෙන් දින. ඉතින් අද දවසේදී මේ ඉතාමත්ම ප්‍රායෝගික යාවත් කාලීන කතාවට අපිත් එක්ක එකතු වුණාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා දවසේදී වෛද්‍යතුමන් දෙපළටම. මොකද මේ කාලෙදී දැනුවත් වෙන්න අවශ්‍ය කරනා වූ කාරණා පිළිබඳව දැනුවත් කරන්න එකතු වුණාට. ආයුබෝවන්.